සජිත් ප්‍රේමදාස මහත්මයාගේ ඉන්දියානු සංචාරය මේක ඉන්දියානු රජයේ නිල ආරාධනාවක්ද? එහෙම තමයි අපිට ආරංචි. අපිට ආරංචි කියන්නේ ඔබ පක්ෂයේ ඔබ කව පක්ෂයේ මේ දැන් මම දැනන් හිටියේ නෑ. දැන් හිටියේ නෑ. ඇත්ත වශයෙන්ම මම ඔය සංචාරය ගැන මම විතරක් නෙමෙයි කවුරුත් දන්නේ නෑ. ඒ කවුද දන්නේ එතකොට? මම දන්නේ නෑ. ඒ කියන්නේ මම කෙලිම කියන්න මම මේ අපිට මේ ගැන කියලා තිබුණෙත් නෑ, අපි දැනගෙන හිටියෙත් නෑ. අපි පත්තරෙන් දැක්කේ, නිවුස් වල දැක්කේ එහෙන් කරපු ආරාධනාවක් කියලා. ඒ අපිත් දකින්නේ පත්තරේ ඉන්නේ. ඔබ දකින්නේ පත්තරෙන්ද? ඔව්. පාර්ලිමේන්තු කණ්ඩායම ඇතුලේ සාකච්ඡාවේ ප්‍රතිඵල පිළිබඳව බ්‍රීෆ් කරේ නැද්ද? තව නෑ. තව නෑ. අහන්න බලාපොරොත්තුකුත් නැද්ද? නේද කියනවා නම් ඉතින් කියන්නේ. ගියෙත් කියලා නෙමෙයිනේ. ඈ? ගියෙත් කියලා නෙමෙයිනේ. එහෙනම් මේ වගේ සංචාරයක් යනවා නම් ඊළඟ ආණ්ඩුවේ මුදල් ඇමතිවරයා මේ සාකච්ඡාවේ ඉන්න ඕන. ඔහොම කතා කරන්න එපා. නෑ මම ඔබ ගැන විතර නෙමෙයි මං උත්තරේ නෑ. ඊළඟ ආණ්ඩුවේ විදේශ ඇමතිවරයා මේ සාකච්ඡාවේ ඉන්න ඕන. වගේ අය මේ සාකච්ඡා සීනියර්ස්ලා කවුරුත් නෑනේ මේ ඩෙලිගේෂන් එකේ. උත්තරේ නිහඬතාවේද? ඉතින් මට මට වෙන නෑ මං බාර ගන්නම් මං බාර ගන්නවා උත්තරේ ඒක නම් බාර ගන්නවා. ඔව් ඒක තමයි උත්තරේ. ඔබ.